සුපුරුදු පරිදි සෑම ඉරිදාවකම සවස තුනට ඔබේ තිගෙනේන ටීවී ශ්‍රී ලංකා සමගින් අදත් ඔබේ නිවහනට පැමිණෙන්නේ trimanatv.com මැදිරියේ සිටයි. ඒ සිංහල සංස්කෘතික සහ ප්‍රජා සේවා පදනම සාවර්ණ මල්ටිමීඩියා සමගින්. From Varna Multimedia trimanatv.com studios, we bring you TV Sri Lanka every Sunday at 3 p.m. This program is brought to you by Sinhala Cultural and Community Services Foundation and Varana Multimedia. ප්‍රථමයෙන් ඔබගේ රසාස්වාදනය සඳහා මෙම චිත්‍රාංගය. Samaj Nivedana. Sri Lankan Charity Night, presented by Australian Association for Medical Aid to Sri Lanka, will be held on 23rd February from 7 p.m. to 1 a.m. at Box Hill Town Hall, number 1022 Whitehorse Road, Box Hill. Popular Sri Lankan comedy show Apinodana Live on stage will be held on 24th February from 6 p.m. onward at Besant Centre. Seniors Lunch, presented by SBC All Boys Social Club in Melbourne, will be held on 24th February from 12 noon till 4 p.m. at Harley Queen's Rugby Club, Holmes Glen. Yavana Rangana 2013 Young Talent Show will be held
on 2nd March from 6:30 p.m. onwards at Georgewood Performing Arts Centre, Ringwood. Easter Parade, Old Pauline's 7th successive annual dinner dance, will be held on 23rd March from 7:30 p.m. to 12:30 a.m. at Good Shepherd Parish Hall, 34 Academy Avenue, Wheelers Hill. Music for the night will be from Next Generation. Rasamadura, a musical night organized by Shakya Events in aid for the Children's Ward of the National Central Hospital in Sri Lanka, will be held on 23rd March from 6 p.m. onwards at the Besant Center, Station Street, Burwood. The event will include the talents of veteran singers T.M. Jayaratne and Edward Jayakodi. Music will be conducted by Rohana Veerasinghe with an orchestra from Sri Lanka. Easter Break Meditation Retreat, conducted by Venerable Bodhichatta of Dandenong Nisalarana, will be held between 28th of March and 2nd of April, with Dhamma sermons and meditation sessions delivered in both Sinhala and English mediums. All those who are interested are invited to attend. Nisalarana, the International Center for Inner Peace and Happiness, is a non-profit-making charitable organization which works towards bringing peace and happiness to all human beings. The vision of the center is to provide training and guidance to people to cultivate goodness, wisdom, and tranquility in their minds, and thereby improve the quality and harmony of life. Nisalarana Hermitage has been set up with a quiet and serene environment conducive for meditation and similar activities that can lower the typical high stress levels generated due to hectic daily activities. Samaj Nivedana Pilibandha Vedi Vistara, TrimanaTV.com Vethin. ඔබගේ සමාජ නිවේදන අදාළ දිනට 30කට හෝ ඊට පෙර info@trimanatv.com වෙත යොමු කරන්න. ලංකාවේ අලුත්ම පුවත් සඳහා trimanatv.com වෙත යොමු වන්න. නැවත හමු වනතුරු ආයුබෝවන්. ආදරේට කියන කතා බොළඳ වුණාට සාගරේට ගැඹුරැලි නොවිද හොයාට ආදරේට කියන කතා බොළඳ වුණාට සඳරින් ත්‍රිමාන tv.com මැදිරි සිට ඔබ හමු වෙනවා තිලකා රූපසිංහ මෙල්බන්හි වෙසෙන දක්ෂ ගායිකාවක් සමග යෙදෙන කතා බහකට යොමු වීමට තමයි අද අපේ අරමුණ. ඇය චමරි සාගරි වීරකෝන්. චමරි, අද ඔබ අපි ත්‍රිමාන tv.com මැදිරියට ඉතා සාදරයෙන් පිළිගන්නවා. ආයුබෝවන් චමරි. ආයුබෝවන් තිලකා. මා මුලින්ම දැනගන්න කැමති ඔබ ගායිකාවක් වශයෙන් මෙතරම් කාලයක් මේ ගමන ඒමට තුඩුදුන් කාරණාව කුමක්ද කියලා. මුලින්ම මගේ ගායන කටයුතු ආරම්භ වුණේ පාසලෙන්. ඊට පස්සේ පුංචි කාලේදීම මගේ අම්මා මාව විශාරද නන්දාමාලිනියන් යටතේ සංගීතය හදාරන්නට සංගීත ආශ්‍රමය වෙත එකගෙන ගියා. එතනදී තමයි මම සංගීතයට මුලකුරු තැබුවේ. මුලින්ම විෂයක් වශයෙන් සංගීතය හදාරන්නට යෙදුනේ එතනින්. එතනින් පටන් ගත්ත සංගීත අධ්‍යයනය විශාරද උපාධිය දක්වා කරගෙන යන්නට පුළුවන් කමක් ලැබුණා. ඒ සඳහා මට අවසාන විභාග දක්වා කරගෙන යන්නට අධ්‍යයන කටයුතු සඳහා මම ගියේ සංගීත නිපුන් මංජලා විතානගේ මහත්මිය යටතේ.
එතනින් තමයි මගේ සංගීත දිවිය ආරම්භ වුණේ පසු කාලීනව පාසලෙන් පිට මම ගුවන්විදුලි සංස්ථාවේ සහ රූපවාහිනියේ ගීත ගායනා කරලා තිබෙනවා ශ්‍රේණිගත ගායිකාවක් හැටියට ගුවන්විදුලි සංස්ථාවේ වැඩසටහන් කිහිපයකටම සහභාගී වෙලා තියෙනවා පාසල් කාලයෙන් පස්සේ මම රැකියාව කළේ හැටන් නැෂනල් බැංකුවේ හැටන් නැෂනල් බැංකුවත් මම අමතක කරන්න නරකයි මේ වෙලාවේ මොකද මගේ කලා කටයුතු වලට ඉතාමත්ම අතහිත ලැබිච්ච ආයතනයක් ආයතනයෙන් පැවතිච්ච ප්‍රසංග හා විදේශ සංචාරවල යෙදෙන්නට මට අවස්ථාව යෙදුනා එතනින් මට මගේ කටයුතු කලා කටයුතු දියුණු කරගන්නට මහත් අස්වැසිල්ලක් ලැබුණා ඔව් චමරි දැන් ඔබට මේ තරම් සහයෝගයක් ලංකාවෙන් ලැබිලා තියෙද්දි ඔබේ කලා කටයුතු ඔක්කොම තමලා ගසලා ඇයි මේ මෙල්බන් වලට පැමිණියේ කියලා කමට අහන්න කැමතියි හොඳ ප්‍රශ්නයක් තිලකා ඇත්තටම මේ මං මුලින් ඉඳන් මගේ බලාපොරොත්තු තිබුණේ කලාව විනෝදාංශයක් වශයෙන් කරගෙන යෑම මිසක්කා පූර්ණ කාලීව කාලීනව කලාව කරගෙන යන්නට ඌමනාවක් තිබුණේ නැහැ ඒක ඒ නිසාම තමයි මම අධ්‍යයනය සඳහා යොමු වුණේ මගේ මූලික පර්මාර්ථය උනේ මගේ පෞල් ජීවිතය සාර්ථකව කරගෙන යන්නට ඉතින් ලංකාව හැරදාලා ඔස්ට්‍රේලියාව පදිංචියට එන්නට යෙදුනේ මගේ දරුවන්ගේ අනාගත සුභසිද්ධිය සඳහා ඉතින් ඒ නිසා තමයි අද අපි මෙහි ඉන්නේ ඔව් ඒ වුණත් ඔබ මට හැඟෙන විදිහට තාම කලා ජීවිතය අතහැරලා නැහැ ඔබ ඇත්තටම කලා ජීවිතයට ලැදි කෙනෙක් ඒ ජීවිතය කරා කොහොම හරි දිනයක යනවා මම හිතන්නේ ඒ හින්දා තමයි ඔබ අද මේ මැදිරියට පැමිණලා සිටින්නේ නැවතත් ඇත්තටම ඉතින් කොහොමද දැන් මේ මෙල්බන් වලින් ඔබට ලැබෙන සහයගේ කලා ජීවිතයට කියන්නට සන්තෝෂයි තිලකා මෙල්බන් නුවරින් ලැබෙන සහයෝගය ගැන නම් බොහොම සන්තෝෂෙන් කතා කරන්නට ඕනේ ඉතාමත් හොඳ සහයෝගයක් ලැබුණා මං අපි ආපු දවස්වල සිටම දන්නා නොදන්නා සැමගෙම මගේ කලා කටයුතු දියුණු කරගන්නට ලොකු ආශිර්වාදයක් ඔවුන්ගෙන් ලැබුණා මං කරපු ගීත මාධ්‍යවල ප්‍රචාරය කරන්නට පුවත්පත්වල පළ කරන්නට ඒගලංගෙන් ලැබිච්ච සහයෝගය අමතක කරන්නට බැහැ ඒ වගේම මම මොන හරි ප්‍රසංගයකට ආරාධනා කරනවා නම් ඒ ඒ කට්ටිය ඒ එකතු වෙලා අපි පුහුණු මිහින් කටයුතු කරනකොට ඒ ඒ දෙන ආශිර්වාදය බොහොම සන්තෝෂෙන් මතක් කරන්නට ඕනේ මේ වෙලාවේ ඇත්තටම අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ මෙල්බන් නුවරින් අපිට මේ ලැබෙන සහයගයට අපි කලාකරුවන් වශයෙන් ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ නේද ඒක හරියටම හරි කියලා සහයෝගයක් ලැබෙනවා ඉතින් දැන් ඔබගේම ගීත ගායනා කරලා තියෙනවා කියලා මට දැනගන්න ලැබුණා ඇත්තටම කීයක් විතර ඔබගේම ගීත තියෙනවද ඔබට ඔව් තිලකා මේ රූපවාහිනී සහ ගුවන්විදුලි සංස්ථාවේ ගායනා කරපු ගීතවලට අමතරව මගේම ගීත 8ක් පමණ පටිගත කරලා තියෙනවා මේ වෙනකොට ඒ වගේම අපි විෂුවල්ස් දෙකක් කරලා තියෙනවා එකක් මෑතකදී ශ්‍රී ලංකාවේ මාධ්‍යවල ඉතාමත් ප්‍රසිද්ධියට පත් වෙච්ච ගීතයක් තියෙනවා ඒ මං තනියෙන් කරපු ගීතයක් ඉතාම සාර්ථකව නිමවුණු විෂුවල් එකක් කියලා තමයි මගේ හැඟීම. ඉතින් දැන් චමරි ඔබ කිව්වා ඔබ සංගීතය හදාරලා තියෙනවා කියලා. දැන් කොහොමද ඔබගේ දරුවන්ටත් අන් අයටත් කොහොමද ඒකෙන් ඔබ සහයෝගය වන්නේ?
ඔව් දිනක ඇත්තටම මේ මම විශාරද උපාධිය හදාරුවන් පස්සේ මට හිතුණා මම ඉගෙනගත්ත දේ මගේ දරුවන්ටත් උගන්වන්නට ඕනේ කියලා ඒ අරමුණු කොටගෙන තමයි මම මෙල්බන් වල දැන් සංගීත ගුරුවරියක් හැටියට කටයුතු කරනවා මූලික අදහස උනේ මගේ දරුවන්ට මා උගද්දී දෙන්නට ඒත් එක්කම මා කරපු සමාජ කටයුතුත් එක්ක දෙමව්පියන්ගෙන් ඉල්ලීමක් ආවා ඔවුන්ගේ දරුවන්ටත් සංගීතය උගන්වන්නට කියලා ඉතින් ඒ හින්දාම අපි පුංචි පන්තියක් පටන් අරගෙන තියෙනවා මගේ දරුවන්ට හා අනෙක් දරුවන්ට මා උගද්දී දැනුම බෙදා ගන්නට ඉතින් ශාස්ත්‍රීය සංගීතය හා සරල ගී ගායනය උගන්වීම මම උගන්වන්නට යෙදෙනවා මේ දවස් කරගන්නේ ඒ දරුවන්ට ඒ ගමන ඉදිරියට යන්න අනිවාර්යෙන්ම ඒකේ පළමු පියවරක් හැටියට තමයි අපි මේ ශ්‍රී ලංකාවට ගිය වෙලාවේ මගේ දරු දෙදෙනාත් එක්ක මම අපේම ගීතයක් විෂුවලයිස් කරා ඉතින් ඒ ගීතයත් රූපවාහිනී මාධ්‍යවල ප්‍රකාශ විකාශනය වෙනවා ලස්සනට ඔබගේ දරුවන් මේක රඟපාලා තියෙනවා. ඉතින් මම ආඩම්බර වෙනවා ඔබ ගැන ඇත්තටම ඔබ දැනගද්දී තනියෙන්ම අරගෙන යන්න නැතුව තමන්ගේ දරුවන්ටත් වෙන දරුවන්ටත් ඒක බෙදා දෙමින් ඔබගේ මේ සංගීත ජීවිතය දිගින් දිගටම ගෙන යන එක ගැන. ස්තුති තිලක. ඇත්තටම විය යුත්තේ ඒකයි. මොකද මං උගද්දී මගේ දරුවන්ටත් අනිකුත් දරුවන්ට දුන්නාම ඒක පැවැත්මක් තියෙනවා. අපි ඒ සන්තෝෂය කියා නිම කරන්නට බෑ. දරුවෙක් උගන්නලා හරියට ශෘතියට අනුව තාලයට අනුව ගීතයක් ගායනා කරනවා දකින්නකොට ඒ දැනෙන සතුට කියා නිම කරන්නට බෑ. ඒක මගේ දරුවෝයි අනිත් දෙමව්පියෝගේ දරුවෝයි කියලා වෙනසක් නෑ. ඉතින් ඒ සතුට මං හරියට අගය කරනවා. බොහොම හොඳ සිතුවිල්ලක්. ඉතින් ඔබගේ ගීත අලුත් ගීත දැන් එළි දැක්වීමක් එතෙහිම ඔබ සැරසෙන්නේ නැද්ද? ඒ කියන්නේ බලාපොරොත්තුවක් නැද්ද? ඇත්තටම බලාපොරොත්තුවක් තියෙනවා මගේම කියලා ගී තැටියක් නිකුත් කරන්නට. ඊට කලින් මම සූදානම් කරගෙන යනවා මගේ සිසු දරුවනුත් එක්ක පුංචි ප්‍රසංගයක් කරන්නට. ඒක මේ ඉස්සල්ලාම ඒගොල්ලන්ගේ දක්ෂතාවය දැකලා සතුටු වන්නට අවස්ථාවක් කරගන්නට. ඉතින් ඊට පස්සේ දෙවනුව තමයි මං හිතාගෙන ඉන්නේ මගේම කියලා තැටියක් නිෂ්පාදනය කරන්නට. හොඳයි. ඔබ ඇත්තටම මේ කරන කටයුත්තේ උගන්වන මේ දරු දැරියන්ගේ දක්ෂතාවය දකින්න පුළුවන් එවැනි අවස්ථාවකදී තමයි. මේ තරම් කල් ඉගෙන ගත්ත දේ කොහොමද මේගොල්ලෝ දැන් මේක ක්‍රියාත්මක කරන්නේ කියලා. හරියටම හරි තිරකා. ඒ හින්දා ඔබගේ අදහස හරියටම හරි. ඉතින් අපි ඔබ ගැන බොහෝ දේ දැනගත්තා. අපිට හරි සතුටුයි. ඉතින් ඇත්තටම ඔබ
සිතන පතන හැමදේම ඉෂ්ට වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා ඔබේ සිතුම් පැතුම් ඉෂ්ට වෙලා ඔබේ කලා ජීවිතයේ තව තවත් සාර්ථක වෙන්න කියලා. බොහොමත් ස්තුතියි. අද trimanatv.com මැදිරියට පැමිණිලා ඔබ අපත් සමග මේ ගත කරපු වටිනා කෙටි කාලයට අපි බොහොම ස්තුතිවන්ත වෙනවා. ඔබට ආයුබෝවන්. ආයුබෝවන්. ඒ වගේම මේ සමුගන්නට කලින් මම ස්තුති කරන්නට ඕනේ ඔබටත් තිලකා ඒ වගේම trimanatv ආයතනයටත් ඒ වගේම සිංහල සංස්කෘතික සහ සමාජ සේවා පදනමට පදනමටත් මේ අවස්ථාවේ මගේ ස්තුතිය ප්‍රකාශ කරන්නටත් මට සහයෝගය දෙන මගේ පවුලේ ස්වාමි පරිශය දරුවෝ සහ අනිකුත් සියලු දෙනාම දෙමව්පියෝ ගුරුවරුන්වත් මම මේ අවස්ථාවේ ස්තුතිවන්තව මතක් කර සිටිනවා. ඔවුන් සෑම දෙනාටමත් ඔබටත් බොහොමත්ම ස්තුතියි. ආයුබෝවන්. ආයුබෝවන් තිලක. गायना गई एक मिला मिसी सादई गई विनोदई नी विकिन प्रबोध भी नी यूं रही गायना गई एक मिला मिसी सादई गई विनोदई नी विकिन प्रबोध भी සුන්දර අඩහෝරාවක නිමාවත් සමගින් ඔබගේ සමුගන්නා මම කසුන් දිසානායක. මම සසීකා මනුකුලසූරිය. නැවතත් හමුවෙමු ලබන ඉරිදා සවස 3ට. Until next Sunday 3 p.m. ආයුබෝවන්.